granite market. අපි හිතමු කරන් වැඩි ඇලිගියන මාතිලා වැඩි හැලනවා. කවියයි කියලා මොකද? නලිපන් ගෝල්ඩ් මාරේ නිදහසේ රන්දරෝ මෙවර අනුරාධපුරයේදී සත්නායක මහතා ඊයේ මහනුවරට පැමිණ සියම් මහනිකායේ අස්කිරි පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරත්න මහනාහිමියන් බැහැදක මැතිවරණය පිළිබඳව සාකච්ඡා කළා. අපි මේ ලස්සන ටිකක් කියනවා නැද්ද කෙනෙක් ගැන පිළිබඳව. ඔව් දැන් මේ වෙලා තියෙන දේවල් වලට දැන් කපල් ඡන්දයේ 22 පටන් ගන්න තිබුණානේ. දැන් කොටසක් වීදන් කරලා අවුලක් නෑ නේද? තිසත්නායක මහතා ගැටඹේ රාජෝපෝනාරාමාධිපති පූජ්‍ය කැපිටියාගොඩ සිරි විමල හිමියන්ද බැහැදුටුවා. ග්‍රැනිට් මාකට් අපි හිතමු කරන් වැඩි ඇලිගිය මාතිලා වැඩි හැලනවා. කවියයි කියලා මොකද වෙන මේ වෙලාවේ හැටියට එන්න මිනිහෙක් නෑ උදේ. ඔය මේ වෙලාවේ හැටියට මිනිහා තමයි එන්න ඕන මිනිහා. අරන් මිනිහෙක් කරන්න බැරි. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබ අවකාශයේ කලබන වුවත් සලකුණ Newsfirst YouTube channel එක අදම subscribe කරන්න Newsfirst ජනතාව සමග